Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට වෙනද වගේ අදත් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි ඔයාලට පෙන්වන්නේ කඩේ විදියට සුපිරියට ගෙදරදීම හදාගන්න පුළුවන් egg fried rice එකක්. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. ඇත්තටම මේක ගොඩක් රස egg fried rice එකක්. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. දැන් එහෙනම් අපි egg fried rice එක හදාගන්න විදිය බලමු. මුලින්ම wok එකට තෙල් මේස් ඇඳි 4ක් එකතු කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියාගන්න. තෙල් ටික රත් වුණාට පස්සේ ලුණු ටික එකතු කරගන්න. ලුණු ටික ටිකක් ටෙම්පරාදු වීගෙන එද්දී කරපිංචා එකතු කරගන්න. ඉන්පසු ඉඟුරු සුදු ලුණු පේස්ට් ටික එකතු කර කවලම් කරගන්න. දැන් මේ විදියට කැරට් ටික එකතු කර විනාඩියක් විතර කවලම් කරගන්න. ඔයාලා බිත්තර එකතු කරගන්න කලින් කැරට් ටික වෝක් එකේ පැත්තකින් තියාගන්න. දැන් බිත්තර එකතු කර පොඩි වෙලාවක් වෝක් එකේ තියාගන්න. ඉන්පසු මේ විදියට කවලම් කරගන්න. බිත්තරේ තෙත ගතිය යන්න කලින් බත් එකතු කරගන්න. ඔයාලා බත් එකතු කරගනිද්දී හොඳට නිවුණු බත් එකතු කරගන්න. දැන් මේ විදියට කවලම් කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරගන්න. දැන් soya sauce, තක්කාලි sauce හා chilli paste එකතු කර හොඳින් කවලම් කරගන්න. අපි මේ වෙලාවේ ගම්මිරිස් කුඩු හා ලීක්ස් එකතු කරගමු. එතකොට තමයි රයිස් එකට හොඳ රසයක් ගන්න පුළුවන්. දැන් ලුණු රස අණුව එකතු කර මේ විදියට හොඳින් කවලම් කරගන්න.
දැන් අපි එග් ෆ්‍රයිඩ් රයිස් එක හදලා ඉවරයි. මේ එග් ෆ්‍රයිඩ් රයිස් එක 4 දෙනෙකුට විතර කන්න පුළුවන්. ඇත්තටම මේ විදියට හැදුවොත් එග් ෆ්‍රයිඩ් රයිස් එක ගොඩක් රසයි. ඔයාලත් හදලා රස බලන්න. ඒ වගේම තමයි අපිව සබස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමුවෙමු.